යාලුවනේ ඔයාලත් කැමතිද මේ වගේ ලස්සන බඹරයක් හදන විදිහ දැනගන්න? එහෙනම් මේ වීඩියෝ එක ඔයාලත් දිගටම රැඳිලා ඉන්න. ඉතින් යාලුවනේ අපේ වැඩේට අපිට ඕනෙනවා පේපර් කටර එකක්, 20 හිල් වැද ගන්න පුළුවන් කට්ටක්, ඊට පස්සේ නූලක්, ඊට පස්සේ අපිට ඕනේ බෝතල් මූඩියක් ටිකක් ලොකු, ඊට පස්සේ PVC බට කෑල්ලක්, ඊට පස්සේ ඉරට කූරක් වුණක් ගන්න පුළුවන්, උණ පටයක් වගේ ගාන්ට ඌරලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අපි මූඩිය අරන් ඔය දැන් පෙන්වන විදිහට ඔය දෙපැත්තෙන් හිල්ලක් විද ගන්න ඕනේ. ඔය දැන් පේන විදිහට ඉරට පස්සේ ගන්න තමයි ඔය හිල් විද ගන්න අපි. ඉතින් තදට තියෙන්න ඕනේ ඉරටට පස්සේ ගත්තයින් පස්සේ. ඊට පස්සේ අපි PVC බට කෑල්ල අරන් දෙපැත්ත ඔය පෙන්වන විදිහට හිල් කරගන්න ඕනේ. මේ සැරේදී අපි ටිකක් ලොකුවට තමයි හිල් දෙගන්නේ. ඉරටට බස්සනකොට හොඳට ගුරුලලා තියෙන්න ඕනේ. එතකොට තමයි බඹර හොඳට කැරගෙන්නේ. නැත්තම් බඹර කැරගෙන්නේ නැතුව හිටිනවා. ඉතින් දැන් ඔයාලට පේන හැටි මෙතනදී මේ PVC බට කෑල්ල කැරගෙන්නේ. ඉතින් අපි ඒකට හිල ලොකු කරගන්න ඕනේ. ඉතින් දැන් අපි කරන්නේ ඉරට අග කොටස උල් කරගන්නවා. එතකොට බඹරේ කැරගෙනකොට ගොඩක් වෙලා කැරගෙනවා. එතකොට කැරගෙන ලේසි. ඉතින් ඊට පස්සේ අපි මේ විදිහට නූල් අරන් ඔයාලා දැන් පේන විදිහට PVC බට කෑල්ල මැදින් ඉරටට සම්බන්ධ කරගන්නවා. ඉතින් ඒ වෙලාවට ඔය නූල සම්බන්ධ වෙලා ඉවරුණා ගුරුල් වගේ නම් ඔයාලට පුළුවන් ගම් හරි සුබග්ලු හරි ගාගන්න. ඉතින් දැන් ඔයාලට පේන විදිහට අපිට වැඩේ කරගන්න පුළුවන්. ඉතින් දෙපැති සුබග්ලු ගාගත්තයින් පස්සේ අපේ වැඩේ ඉවරයි. ඊට පස්සේ අපිට බබරේ කරකවන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ අපි මෙන්න මෙතෙන්ට PVC බට කෑල්ල එහාට මෙහාට යනවට මෙන්න මෙතනින් මකන කෑල්ලක් වගේ එකක් හයි කරගන්න පුළුවන්. ඉතින් මම දැන් හයි කරගෙන තියෙන්නේ ස්පොන්ජ් කෑල්ලක් බැඳගෙන තියෙන්නේ. එතකොට එහාට මෙහාට යන්නේ මේ PVC බට කෑල්ල. දැන් අපි මේ කරකවල බල මුහුදට කරගෙනවා. මං ඉස්සෙල්ලා කිව්වා වගේ යටින් උලක් වගේ කර කපා ගත්තයින් පස්සේ තමයි හොඳට කරගන්නේ මේ වගේ. ඉතින් යාළුවනේ අපි මේ තව එකක් හදාගත්ත ගොඩක් වෙලා කරගෙන යක් විදිහට. ඉතින් අපි කරගන්න ඕන ගොඩක් වෙලා කරගෙන නම් මෙන්න මේ විදිහට ටිකක් බර යකඩ එකක් වගේ එකක් දාගන්න ඕනේ. ඉතින් මන්නම් දාගත්තේ පොලිස්ටින් එක පියනක්. ඉතින් ඒ වගේ දැන් ඔයාලට මම පෙන්වන්නම් කොච්චර වෙලා තියේවිද කියලා. ඉතින් යාළුවනේ මේ බඹර කරගලා ඉවරනවත් එක්ක මම මේ වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට ඔයාලට මම දාන වීඩියෝ බලන්න පුළුවන් තව. ඉතින් යාළුවනේ ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මාව ලයික් කරන්න. ඉතින් අනිත්‍යට බලන්න පුළුවන් වෙන මගේ වීඩියෝ ෂෙයා කරන්න. ඉතින් ඔයාලට අදහස් ප්‍රශ්න තියෙනවා නම් ඒ ගැන මට කමෙන්ට් කරන්න. ඉතින් මම අදට යනවා මං ග්‍රීන් හાર્ට් එසේ.